ආයිබෝන් යාළුවනේ ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ ඉස්සෙල් පවජික් YouTube channel එකෙන් ගේන තවත් PC build එකක් එක්ක. ඉතින් boys අද මම මේ වීඩියෝ කරන්න හේතු උනේ ඉතින් මගේ යාළුවෝ වගේක් ඒ කියන්නේ අපේ කමෙන්ට් කරන මගේ subscribersලා යාළුවෝ ඉතින් ඉල්ලලා තිබ්බා අයියේ මම කලින් PC build එකක් දැම්ම brand new parts වලින් කොහමද අපි PC එක build කරගන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එකේදී මට මගේ යාළුවෝ my friends la කිව්වා අයියේ ඒකේ ගණන් වැඩිනේ low budget එකට PC එකක් හදාගන්න බැරිද අපිට කියලා ඇහුවා. ඉතින් ඒකට solution එක විදිහට තමයි මම ඔයගොල්ලන් වෙනුවෙන් මේ videos කරන්නේ. ඉතින් අපේ channel එක වෙන subscribe කරන්න bell icon එක ඔබට තියාගන්න. මේ වගේ PC builds සහ gameplay ඔයා ගාවටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. හරි boys අපි බලමු දෙනවා අපේ parts මොනවද කියලා. අපි low budget එකට හදන නිසා මුලින්ම කියන්න ඕනේ මේ PC එක හදාගන්න ඔයගලන්ට යන්නේ රුපියල් 16000ක් වගේ මුදලක් 16000ක් වගේ මුදලක් ඔයගලන්ට යනවා thumbnail එකේ දාලා තියෙන ගාන තමයි මේ PC එක build කරන්න යන්නේ. ඉතින් මේක ගොඩක්ම හොඳ PC එකක් පරණ games උනත් සෙල්ලම් කරගන්න පුළුවන් මේ PC එකේ. මගේ කලින් PC builds ඔයගලන් බැලුවේ නැත්නම් පල්ලෙහා description එකේ ඇති link PC build වලට සම්බන්ධයෙන් ඉතින් ඒවෙන් ගිහිල්ලා ඔයගොල්ලෝ තව දැනුම ලබා ගැනීම සහ ඔයගොල්ලන්ගේ PC එක build කරගන්නේ කොහොමද ගැන අදහසක් ලබා ගන්න පුළුවන් ඒ වීඩියෝස් නරඹලා. හරි boys ඉතින් බලමු අපේ process එක මොකක්ද කියලා. ඉතින් මේ එහා ගෙදර සින්දු දාලා තියෙන්නේ ඒව ඇහවෙනවා නම් පොඩ්ඩක් sorry copyright අල්ලයිද කියලා තමයි මට බය. ඔයගන්ට ඇහෙයිද දන්නේ නැහැ මම sound එක පොඩ්ඩක් අඩු කරන්න බලන්නම්. හරි boys ඉතින් බලමු අපි process එකේදී මම මුලින්ම තෝරගන්නේ Intel Core to Quad Q 6600 2.4 GHz වලින් speed වෙන superior processor එකක් bro මේක Core to Quad. ඉතින් ඔයගොල්ලෝ හිතන්නේ මේක පරණ processor යන්නේ. ඉතින් මේක පරණ processor තමයි. හරි. ඉතින් මේකේ Intel site එකට ගිහලා performance බැලුවොත් ඇත්තටම මාර හිතා ගන්න බැරි performance එක මේ processor එකෙන් දෙනවා අපිට. මේ ගොඩක් පරණ processor වුණා. මේක රුපියල් 1200යි මුදල වෙන්නේ. ඕගලන්ට මේක ලබා ගන්න. ඉතින් ගොඩක්ම හොඳ processor එකක් කියලා මම හිතනවා. මේ රුපියල් 1200ක් වගේ මුදලක් වෙන්නේ. මේකේ model එක Q6000 මීට වඩා speed processor එනවා Core to Quad එකේ Q9000 ගන්න. ඉතින් ඒක රුපියල් 3000 ගණක් වගේ වෙනවා මේ processor එක. ඉතින් ඕගලන්ට මේ processor එක තමයි මම කලින් පාවිච්චි කරපු මගේ නෙමෙයි මගේ යාළුවෙක් පාවිච්චි කරපු කම්පියුටර් එකක තිබ්බේ. ඉතින් මගේ යාළුවා ඇත්තටම හොඳ ගේම් ටිකක් ඒ processor එකේ සෙල්ලම් කරා. මට මතක විදිහට ගොඩක්ම අලුත් ඒවත් මට මතක විදිහට සෙල්ලම් කරා. Far Cry New Dawn එකත් මම හිතන්නේ සෙල්ලම් කරා. ඒ processor එක. ඉතින් ගොඩක් speed processor. බලමු අපි Intel site එකට ගිහිල්ලා මොන වගේ performance එකක් අපිට මේ දෙනවද Intel Core to Quad Q6600 කියලා. හරි. අපි course ගාන තමයි අපිට වැදගත්. course ගාන 4 course සහ threads 4ක් සමගින් අපිට හම්බ වෙනවා අපේ processor එක. ඉතින් base frequency එක තියෙනවා 2.4 GHz වෙද්දී cache එක 8 MB cache එකක් තියෙනවා. ගොඩක්ම speed එක වැඩ කටයුතු කරගන්න පුළුවන් වාට superior ට. ඉතින් මේකේ අපිට watt ගාන 105ක් දෙනවා. watt ගාන පොඩ්ඩක් විතර වැඩි. ඒකින්ද 450ක්වත් ගන්න වෙනවා මේ processor එක සහ graphic card එක power කරන්න. ඒ වගේම bus speed එක 1066 MHz කියලා කියනවා. onboard graphics තියෙනවා 64 bit processor එකක්. onboard graphics තියෙනවද දන්නේ LGA 775 chipset එකේ තමයි processor එක වදින්නේ. motherboard එකට. ඉතින් බලමු මේකට හරියන motherboard එක ගොඩක්ම budget motherboard එක තමයි ගත්තේ. ඉතින් G41 DDR3 motherboard එකක් තෝරගත්තා. DDR3 motherboard එක මේකේ 6 month warranty එකක් හම් වෙනවා අපිට Neo View shop එකෙන්. ගොඩක් අය Neo View shop එක දන්නවා දැන් මගේ videos බලනවා නම්. ඉතින් Neo View shop එක ගොඩක්ම හොඳ second hand market එකේ තියෙන හොඳ shop එකක් තමයි. ගම්පහ තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ ගානකට ඔයගලන්ගේ ගෙවල් පැත්තෙන් උනත් ගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මීට වඩා වැඩියෙන් යන්න එපා. එක මල්ලි කෙනෙක් කිව්වා මම රුපියල් 15000ට i3 PC එකක් හැදුවා. ඒක බැලුවේ නැත්නම් දකුණු පැත්තේ කාඩ් එකකින් ඔයගලන්ට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ ඒ මල්ලි කිව්වා රුපියල් 21000ක් යනවලු. ඒක ඒගොල්ලන්ගේ පැත්තේ කඩෙන් හදාගන්න.
ඉතින් මම කිව්වා එච්චර ගානකට යන්න එපා. මේක තමයි සාධාරණ මුදල. මේ නියෝ බිෂොප් එකෙන් දෙන මුදල සහ අනිකුත් කඩවලින් මේ වගේ ගානවල වලට තමයි යන්නේ. ඒ ගානට උඩින් ඒ ගානට වැඩියෙන් ගන්න යන්න එපා. ඕගලන්ට ගොඩක්ම පාඩුයි යාළුවනේ. ඉතින් මේ වගේ ගානට තමයි ඔයගොල්ලන් හදා ගන්න ඕනේ G41 මදර්බෝඩ් එක රුපියල් 2700 ක. මේ මුදලට වඩා වැඩියෙන් යන්න එපා. ඊට අඩුවෙන් යනවා මිසක් වැඩියෙන් යන්න එපා. ඔයගලන්ට පාඩුයි. ඒකෝර මේක නියෝ බිෂොප් එකෙන් 2700ට ගන්න පුළුවන් එක සමහර ෂොප් වල 3500ක් 4000කට තාසන්න වෙන ගාණක් වෙනවා. ගන්න යන්න එපා. බොරුකාරයෝ ඉන්නවා ඔයගලන්ව රවට්ටන්න. කම්පියුටර් පාර්ට්ස් ගැන දන්නේ නැති අය රවට්ටන්න කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ට අහු වෙන්න එපා. උන්ට කවදාවත් හරියන්නේ නැහැ මිනිස්සුන්ව රවට්ටලා. හරි. කතා කරා ඇති. එහෙනම් බලමු මොනවද කරන්න කියලා. DDR3 motherboard එකක් 8GB තමයි boys මම හිතන්නේ maximum out එක දෙන්නේ. DDR3 හරි DDR3 අපි බලමු අපේ RAM මොනවද කියලා. මම තෝරගත්තා 2GB RAM එකක් මේක 800 MHz වලින් මම හිතන්නේ යන්නේ 800 6 month warranty එකක් හම්බ වෙනවා ඔයගලන්ට. ඒ වගේම 1 month warranty එකක් 800 processor එකට හම්බ වෙනවා. 800 මේ RAM එකට. හරි අපිට හම්බ වෙනවා කොහොමද 1100 නිසා 6 month warranty එකක් නියෝ view shop එකෙන්. ප්‍රශ්නයක් නැහැ. මාස 6ක් බය නැතුව උකන්ට පාවිච්චි කරන්න පුළුවන්. මේක Kingston RAM එකක්. සුපිරි ගොඩක් ස්පීඩ් Kingston RAM ගොඩක්ම හොඳයි. ඉතින් 800 MHz තමයි අපේ motherboard එකට set වෙන්නේ. ඉතින් අපේ graphic card එක මොකක්ද කියලා බැලුවොත් අපිට 1GB graphic card එකක් ඇත්තටම මදි. core to card processor එකත් එක්ක ගොඩක් speed processor එකක් නිසා පරණ processor එකක් වුණාට ගොඩක්ම හොඳ performance එකක් ගන්න පුළුවන් processor නිසා මම හිතුවා 1GB graphic card එකකට යනකට වඩා 2GB එකකට යන එක ගොඩක්ම වාසිදායකයි කියලා. මොකද අපේ RAM එක 4GB තියෙනවා. 2GB stick දෙකක් තමයි භාවිතා කරේ. රුපියල් 1100 ගානේ දෙකක්. ඒ වගේම අපේ VG එක 2GB overclockable VG එක තමයි තෝරගත්තේ branded GTX 460 2GB OC edition එක. මේක සුපිරි. අර 6 month warranty එකක් ඔකන්ට red tech එකෙන් හම්බ වෙනවා. මේ red tech computers එක තියෙන්නේ ගම්පහ. link එක ඕන නම් පල්ලා description එකේ ඇති. එතනින් ගිහිල්ලා ඔයගලන්ට මෙතනින් මේගොල්ලන්ගේ hardware කොටස් සම්බන්ධයෙන් තව දැනුම ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. ඔයගලන්ට ඒ වගේම quotation එකක් මේ shop දෙකෙන්ම ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. සහ buy korea shop එකක් තියෙනවා. වැඩිය මම buy korea shop එක ගැන කියන්නේ. ඒකෙන් parts ගත්තී ඔයගලන් ගොඩක්ම සැලකිලිමත් වෙලා ගන්න. ගොඩක්ම අවබෝධයෙන් ගොඩක් කාවරි දන්න කෙනෙක් එක්කන් ගිහලා තමයි buy korea shop එකෙන් ඔයගලන්ට parts ගන්න වෙන්නේ. හොඳ parts තියෙනවා නැත්තේ නැහැ. power supply වගේ ඒවා නම් ටිකක් හොඳ ඒවා තියෙනවා. මම ඒක නිසා power supply එකක් තෝරගත්තා buy korea shop එකෙන්. හරි අපි ඉදිරියට ගැන කතා කරමු. GTX 460 2GB VRAM එකක් තියෙන සුපිරි VGM එක. ඉතින් මේකේ core clock එක ඒ කියන්නේ 715 MHz තියෙනවා. processor technology එක 40 nanometer තාක්ෂණයක් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒතකොට memory clock එක 3600 MHz තියෙනවා. ගොඩක් ස්පීඩ් ඕගන්න පේනවා ඉතින් memory clock එකේ ටිකක් වැඩි පරණ වුණාට GDDR5 තමයි තියෙන්නේ. memory type එක 2GB VRAM එකක් තියෙනවා. 256 bit bus memory එකක් තියෙනවා. ඉතින් සුපිරි මේක ස්පීඩ් ගොඩක් 256 තියෙනවා කියන ගේම් වලට ගොඩක් වැදගත් වෙනවා. 256 bit range එක. ඉතින් ඒ වගේම මේකේ තියෙනවා digital max resolution එක 2K වගේ යන්න පුළුවන් මම හිතන්නේ. ඔය වගේ තමයි අපිට DirectX 11 support කරන සුපිරි මේකට watt ඕනේ කියනවා 500 watt ඕනේ කියන ගොඩක්ම power එක ඉල්ලනවා මේ එකේ. ඉතින් මම බජට් එක නිසාම power supply එක තෝරගත්තේ 500 watt එකක්. මේක රුපියල් 1100ක් වගේ මුදලක් තමයි වෙන්නේ 500 watt power supply එක. buy korea shop එකෙන් තමයි මම මේක තෝරගත්තේ. මේකේ link එකත් පල්ලෙහා description එකේ ඇති. මේගොල්ලන්ගේ contact numbers වගේ ඒවා දීලා තියෙනවා පල්ලෙහා. ඉතින් ඒවෙන් ඔයගොල්ලන්ට contact කරගන්න පුළුවන් මේගොල්ලන්ගේ shop එක. මේ තියෙන 01 මේකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට එතනින් එතකොට contact කරගන්න පුළුවන්. ඉතින් එහා ගෙදර මොකක් හරි වැඩක් මම හිතන්නේ උලංග ගහනවා මන්ද ගාඩ සද්දයක් ඇහෙනවා. ඉතින් boys මේක තමයි අපේ power supply එක. ඉතින් මට සමාවෙන්න ඕනේ ඔයගොල්ලන්ගේ මේ
මේ වටපිටාවේ සද්ද ඇහෙනවා නම් මේ පොඩ්ඩක් විතර මේ දවස්වල පොඩ්ඩක් කාර්ය බහුලයි. මොකද මේ අර ඡන්දේ නිසා මේ පැත්තේ මන්ත්‍රීවරු වෙනවා දේශන පවත්වන්න. ඒවට මේ අද උදේත් එකක් තිබ්බා. මං අද උදේ රෙකෝඩ් කරන්න ඉදී මේ මට කරගන්න බැරුණා. ඒ සද්ද බද්දයි රචිඥා දානවා අම්මට උඩු උපුරන්න. ඉතින් හරි, ඉතින් අපි අපේ වැඩේට බහිමු. 1100යි වෙන්නේ පවර් සප්ලයි එක 500 වොට්. මම කෝස් බ්‍රෑන්ඩ් එක තමයි අපි පවර් සප්ලයි ගන්නෙ. ඔයගොල්ලෝ පවර් සප්ලයි එකක් ගද්දි ගොඩක්ම බ්‍රෑන්ඩඩ් එකකට යන්න කොරිම try එකක් දෙන්න. මොකද ඔයගොල්ලන්ගේ පවර් සප්ලයි එකෙන් තමයි ඔයගොල්ලන්ගේ හැම පාර්ට්ස් එකක්ම රන් වෙන්නේ. කියන්නේ මේක තමයි අපේ හදවත. PC එකේ තියෙන හදවත මේ පවර් සප්ලයි එක. මේක තමයි හැම තැනටම පවර් එක දෙන්නේ. මේක මොකක් කර වුණොත් ඔක්කොම අඩපණ වෙනවා. ඒක නිසා පවර් සප්ලයි එක ගැන ගොඩක්ම අවධානයක් දෙන්න. ඒ වගේම අපේ කේසින් එක මේ ඔක්කොම රඳවලා තියන්නේ අපේ කේසින් එකේ. ඒක නිසාම සුපිරි කේසින් එකක් තෝරගත්තා. බ්‍රෑන්ඩ් නිව් කේසින් එක. ලෝ බජට් එකට හදනවා කියලා කැතට ඔයගොල්ලන් PC එක තියාගන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය හොඳ PC කේසින් එකක් කරන් ලස්සනට ඔයගොල්ලන්ගේ PC එක තියාගන්න පුළුවන්. මේක 1950 වෙන්නේ බ්‍රෑන්ඩ් නිව් කේසින් එකක්. මොඩල් එක සඳහන් කරලා නැහැ. මේක රුපියල් 1950කට නියෝබි ෂොප් එකකින් ගන්න පුළුවන් ඔයගලන්ට. ඒ වගේම මම අද මුලින්ම ඔයගලන්ට කිව්වා ප්‍රොසෙස් එක කෝටු ක්වාඩ් ප්‍රොසෙස් එකක්. ඒ වගේම අපේ මදර් බෝඩ් එක G41, RAM එක 2GB ස්ටික් එකක්. ඒ වගේම G40 GTX 460 2GB graphic card එක තෝරගත්තා. ඒ වගේම 200GB SATA hard disk එකක් තෝරගත්තා. 6 month warranty එකක් හම්බ වෙනවා නියෝබි ෂොප් එකෙන්. ඒ වගේම අපි power supply එක 500 watt ඕනේ කිව්වා. 460 VG එකට 500 watt තමයි මේ recommend කරලා තියෙන්නේ. ඒක නිසා මම 500 watt power supply එකක් තෝරගත්තා. ඉතින් ඒ වගේම brand new casing එකක් තෝරගත්තා. අපේ හැම parts එකක්ම රඳවල තබන්නේ අපේ PC casing එකේ. ඒක නිසා ඒක ටිකක් හොඳට ගන්න ඕන නිසා low budget එකේ තියෙන හොඳ casing එකක් තෝරගත්තා. ලස්සන මේ තුනේ ඔයගලන්ට කැමති එකක් තෝරගන්න පුළුවන්. මැද එක පොඩ්ඩක් ලස්සනයි වගේ. ඔයාලට කැමති එකක් ඔය තුනෙන් ගන්න පුළුවන්. නියෝබි ෂොප් එකට ගිහිල්ලා. ඉතින් මේක තමයි අපේ කෝටු ක්වාඩ් ප්‍රොසෙස් එක. ඉතින් අද බිල්ඩ් එක කරේ කෝටු ක්වාඩ් PC බිල්ඩ් එක. මේක රුපියල් 16000ක් හරි 16000ක් වගේ මුදලකට ඔයගලන්ට මේ හැම පාර්ට්ස් එකක්ම බිල්ඩ් කරලා ලබා ගන්න පුළුවන්. නියෝබි ෂොප් එකෙන් සහ බයිකොරියා ෂොප් එකෙන් තමයි මම පවර් සප්ලයි එක ගත්තේ. ඒ වගේම VG එක Red Tech Computers එකකින් ගත්තා. ඉතින් මේ වගේ PC එකක් ඔයගලන්ට මම අරන් එනවා කියලා කිව්ව මගේ ෆෑන්ස්ලාට, කියන්නේ මගේ යාළුවන්ට, මගේ channel එකේ ඉන්න. ඉතින් මං හිතනවා ඒගොල්ලන් ඉල්ලපු දේ ලැබුණයි කියලා. ඉතින් channel එක අනිවාර්යෙන් subscribe පාරක් දාන්න, bell icon එකත් ඔබලා තියාගන්න. මේ වගේ PC build සහ gameplay ඔයාගාවටම ගෙන්න පුළුවන් friends. එන හැමෝටම බුත් සරණයි. පරිස්සමෙන් ඉන්න ගෙවල් වලට වෙලා.